හරි ආයුබෝවන්, අපි ඉන්නේ සමනල දැනුම කුටිය. මේ අපේ ප්‍රදර්ශන කුටිය. අපි කැන්ඩි බුක් ෆෙයා එකට මේ එන්නේ මං හිතන්නේ සෑහෙන කාලයක් තිස්සේ අපි එනවා මේ පස්වෙනි හයවෙනි පහර. මේ ඉතින් විශේෂයෙන්ම සමනල දැනුම අපි ළමා අධ්‍යාපන ප්‍රකාශන පැත්තෙන් ලංකාවේ ඉහළින්ම සන්නාමයක් තියාගත්ත ආයතනයක් විදියට ළමයිට විශේෂයෙන්ම 1 2 3 4 5 ප්‍රාථමික අධ්‍යාපනයේ දරුවන්ට වඩාත් වැදගත් වෙන වැඩපොත්, පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර, එතකොට කට්ටල මේ සියල්ලම අපි අරන් ඉන්න. එතකොට විශේෂයෙන්ම පෙර පාසල් ඉගෙන ගන්න දරුවන් ඉඳගෙන ප්‍රායෝගික වැඩපොත්, සමතා කට්ටල මේවා තමයි ඇත්තටම විශේෂයෙන් අපි නුවර ඉන්න ඔයාලට මේවර අපි බුක් ෆෙයා එකට ගෙනාවේ. ඒ වගේම තමයි අනෙකුත් ප්‍රකාර අනෙකුත් සියලුම දේවල් ඔයාලට සමනල දැනුම කුටියට ආවොත් අංක 1 2 3 4 මේ අපේ කුටිය, මේ කුටියට එන්න කියලා අපි ආරාධනා කරනවා. සමනල දැනුම ප්‍රකාශන පිළිබඳව ලංකාවේ බොහෝ දෙනෙක් දන්නවා. නුවර අපිට බොහොම ආදරණීය පිරිසක් ඉන්නවා. ඉතින් ඒ හැම දෙනාම දක්වන්නේ ඔයාලා වෙනුවෙන් අපි සමනල දැනුම කුටිය අරන් ඇවිල්ලා තියෙනවා. මෙවර නුවර පොත් ප්‍රදර්ශනයට ආරාධනා කරනවා හැමෝටම එන්න කියලා. පොත් ප්‍රකාශකයන්.